Guys, welcome back to my YouTube channel. ඉතින් මම අද පොඩි වීඩියෝ එකක් අරන් ආවේ අපි අනුරාධපුර ගියපු වෙලාවේ හිටපු හොටෙල් එක ගැන. මේ තමයි ගමෝඩ් සිටඩෙල් රිසෝට් ඉන් අනුරාධපුර. රුවන්වැලි සෑයෙන් ඉඳන් කිලෝමීටර් 4.9ක් වගේ තියෙන්නේ. ඒ කියන්නේ විනාඩි 8ක වගේ දුරක්. මෙයාලා අපිව welcome කරන් welcome drink එකක්, ඒ වගේම මේ වගේ ලස්සන මලකිනුත් අපිව පිළිගත්තා. මෙයාලගේ මගේ පර්සනල් ඔපිනියන් එක විදිහට මේ හොටෙල් එකේ හයිලයිට් එක තමයි ඒගොල්ලන්ගේ කෑම. ඇත්තටම හරිම රසයි. අපි මීල්ස් 2 days 1 night හිටියා. ඒකට මීල්ස් ඔක්කොම වගේ මීල්ස් හොටෙල් එකෙන් ගත්තේ. මොකද අපි බබා එක්ක අපේ මාස 4 බබා එක්ක ට්‍රැවල් කරපු නිසා ඒකේ අපිට හම්බෙච්ච කෑම ඔක්කොම ගොඩක්ම රසයි. ඒ වගේම අපි ගත්තේ හොටෙල් එකේ තියෙන ස්වීට් රූම් එක. ඒ රූම් එකත් ගොඩක් spacious. And I would definitely recommend you all to come here if you are planning to come to Anuradhapura. ඉතින් මේක ගොඩක්ම පොඩි වීඩියෝ එකක්. ඔයාලට මම රූම් එකයි කෑමයි වල මම රෙකෝඩ් කරපුවත් මේකේ දාන්නම්. ඔයාලා දන්න හොඳ අනුරාධපුර හොටෙල්ස් ඇෆෝඩබල් ප්ලේසස් දන්නවා නම් ඒවත් කමෙන්ට් එකක් දාන්න. ලයික් කරලා ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් අලුත් වීඩියෝ එකකින් ආයෙ හම්බෙමු. මෙච්චර වෙලා බැලුවා නම් thank you so much. ඊළඟ වීඩියෝ එකෙන් අපි ආයෙ හමු වෙමු. Bye.